වැඩේ යන ගමන් තියෙද්දි වැඩේ යනවා ඉතින්. දාන්න ෂේප් එකේ චීස්. කවුරුත් කරපු නැති විදියට දෙන්නේ අස්තික සිල්. එකක්. ඉතින් මේ වැඩේ යන ගමන් තියෙන්නේ. තව බඩු ගන්න ඕනේ වෙලාවක් නෑ. මේ ටයිමින් තමයි මේ හාල් මුකුත් අපිට ගන්න විදියක් නැතුව ඉන්නේ. ඉතින් මේ කැෂියර් එකේ බිල ගෙවන ගමන් නැත්නම් මුන් හිතයි අපි බොරුවට කරනවා කියලා. පළක් නැති උන් තමා මේ බොරුවට. ආ මොකද්ද? ඔය චුට්ටක් අතෙන් අල්ලන් යන්න. අල්ලන් යන්න. ඔව් ඉතින් අපිට අම්මා මේක පොඩ්ඩක් අල්ලන්න මං අම්මට ඕක අල්ලන්න පේන හැටි පෙන්නන්න. ඕකේ. මේ පැත්තට අල්ලන්නකෝ. හ්ම්. ආ කැඩෙයි පුතේ. ඕන නැති වැඩ කරන්න එපා. බලාගෙන බඩු බඩු. ආ හොඳට. ආ. කැඩෙන්නේ නෑ. ඉතින් මෙයා බඩු තියෙනවා මේ කැඩෙන දෙයක් නෑ. අම්මට අම්මා අල්ලලා තියෙන එක අපරාධ මගේ පුටුව මම මේ තනි අතින් උස්සන් ආපු එක අපරාධ නේද බං? එනේ හරි කමක් නෑ දැන් අම්මා ඕනේ දැකලා දැන් හරි මේ. ඕකේ බඩු තියෙනවා ඔක්කොම. හරි. අපි සැපේ ඉන්නේ. හ්ම්. ආ කරලා දෙනවා. මං අරන් දෙන්න කියන්නේ මේ මං උදව් වෙනවද? නෑ අම්මට මං ඒක මේ මගේ බැංකු පොතෙන් අරන් දෙන්නම්. මේ ඒක හිතන්න එපා. අඩු ගානේ රුපියල් 10,000ක්වත් දෙන්න ඕනේ. කාට අම්මටද? ඔව්. මේ චුට්ට මේ පැකින් කරාට මේ අඩුම ගානේ මේ 10,000ක් අම්මට දෙන්නම් නත්තලට ඕකේ. ඒ හිතන්න එපා. මේ දෙන්නම් ඕකේ. ඒ මං පින් අතේ වැඩක් කරගෙන. ඒ පින් අත වැඩ කරන්න අය සල්ලි ගන්න දෙකක් බෑ නේද? ඕකේ. මං දීපු කෙනෙක්. හ්ම් බඩු දිනවා. චීස් කොහමද? මේ මේ චීස් එක පොඩ්ඩක් දාන්න ෆ්‍රිජ් එකට. මේ මේ චීස් එක. නෑ කොහෙන්ද දාන්නේ? දන්නේ නෑ ඉතින් ඔය කො ෆ්‍රීසර් එකෙන් හරි කමක් නෑ දාන්න. නැත්තම් ඔය චීස් මේ ඩැමේජ් වෙනවනේ නේද? හ්ම්. ඔක්කොම ඇදලා දැන් පැකට් පෙට්ටි තුනක් ඔව්. පෙට්ටි තුනක් නෙමෙයි පෙට්ටි අම්මේ ඒතර මේ පෙට්ටි කවුද දාන්නේ? දැන් ඔයා ඩැමේජ් වෙයි ආ. නේද? ඩැමේජ් වෙනවා අපි දන්නේ. මේ මං යනවා හරි ඕකේ. අපි මේ එන්ටෙන්නේ ගහන ගමන් ඉන්නේ. හොරකම් කරන්නේ හොරකම් කරන්නේ මම ඒ ගාව සල්ලි තියෙනවා. හරි කමක් නෑ මේ අපි යනවා එහෙනම්. ජේසු පිටයි God bless you. මේ හෙට ඉතින් අහිංසක ළමයිට ඉතින් දෙයක් කරන්න අවශ්‍ය එක අපිත් පොඩි කාලේ පාස් කරනවා මේ. හරි. අපිත් පොඩි කාලේ චූටි කාලේ චීස් කෑල්ලක් කනවා කියන්නේ හරි ආසයි නේද බං? ශියාන් මීරන් ගැන කතා කරනවා. ශියාන් මීරන්ට අපේ අම්මට බැන දෙනවා අපි. හැබැයි මේ ඒක අපිට වැඩකුත් නෑ නේ. මේක මොනවද තියෙන්නේ කියලා බලන්නකෝ මේ. පිටි පැකට් එකක් තියෙනවා. ටිපි ටිප් එකක් තියෙනවා. හරි. ඒතර බබාලට මොනවද ටිපි ටිප් එක අපි වෙනම ගන්න හරි කමක් නෑ අම්මා දාලා. අම්මා දන්නේ නෑ. ඕකේ. එහෙම හිතන්න එපා එච්චර. හරි. මේ පෙට්ටි වල මොනවද දන්නවද තියෙන්නේ? පෙට්ටි වල තියෙන දේවල් තොපි දන්නෙත් නෑ. ඒවා මේ බිත්තර තියෙන්නේ මේ බිත්තර මේ බිත්තර අම්මට මේ බිත්තර තම්බලන් ගන්නත් අසයි. ඔය එක පෙට්ටිය. මේ පෙට්ටි වල හැම කවුරුත් දුන්නේ නැති දේවල් හුත්තු අස්නේක සිල්වා දෙන්නේ මතක තියාගන්න. මට හුත්ත වැඩක් නෑ. ශිහාන් මීරන්ගෙන් වැඩකුත් නෑ, තොපෙන් වැඩකුත් නෑ. කරන්න ඕන දේ කරා නම් ඇතිනේ නේද? අපිට මේ ලෝකේ කවුරුත් අපි විශ්වාස කරන්නේ අපි කාවත් විශ්වාස කරන්නේ නෑ. තේරෙනවද? මේ ලෝකෙ මං කාවත් විශ්වාස කරන්නේ නෑ. විශ්වාස කරන්න බෑ. තේරෙනවද? මේ මොනවද? ඇයි ඕවා අදින්න එපා ඉතින් දැන්. මේකෙත් බිත්තර. මේකේ තියෙන මොනවද? දැන් කඩලා තොපිට පෙන්නවා ලොල්ලන්ට. අම්මේ පොඩ්ඩක් යන්න බං. ඕකේ. God bless you. නිදා. නිදාගෙන මොකද මේ ලියෝ එකේ සැලොන් එකේ බං 15 මොනවද බං 15,000ක් නම් ඉතින් අපිට වැඩකුත් නෑ. මේ වගේ දේවල් කවුරුත් දෙන්නෙත් නෑ. ඕකේ. හරි. මොනවා ඉතින් කිරි පැකට් තියෙන වගේ. ඈ. මීනි තියෙනවා, කිරි පැකට් තියෙනවා, චීස් තියෙනවා. ඕකට වඩා දෙයක් කරන්න පුළුවන්ද? නෙවෙයි. කරනවා නම් ඉතින් හරි ගැම්මක් කරන් තමන්ගේ දේ නතර කරලා කරන්න ඕන. තේරුණා? නතර කරලානේ ගැහුවේ. මම මේ බැලුවේ මේ මට මේ ටික්ටොක් එකේ ලොල්ලෝ ගහනවා මේ වලේ දඩයක් ගහන තුන් 30,000ක් ගන්න. උන් 30,000ක් 30,000 මොනවාද හුත්තු 30,000 උඹලට 30,000 නෙවෙයි රුපියලක් හම්බෙන්නේ නෑ. සීරා මම බලා මගේ ක්වොලිටි ඕකේ. මේ මේකේ තියෙනවා චීස්. කඩලා පෙන්නන්න. කඩලා පෙන්නුවොත් ඔය මැරෙනවා හුත්තු. දැන් අම්මා තුනක් දැම්මා කිව්වා දැක්කනේ. මේ වල ලක්ෂ 3ක් ගියා. තව ගන්න තියෙනවා අපි දැන් හෙට තමයි ඒක මේන්ටේන් කරන්නේ. ඕකේ. තව තියෙනවා සල්ලි. ඕකේ. හරි. එහෙනම් God bless you අපි ගියා. අපි මේ ඔක්කොම පැකින් කරාද බලමු. පැකින් කරාද කියලා බලන්න. ඇතුළට කාමරට ගිහලා බලන්න ඕනේ. ඕකේ. තව තියෙනවා බඩු මේ. මේ මාරසිය තව තියෙනවා යකෝ මේ. තව බඩු තියෙනවා. චුට්ටයි ගහන්නේ. අනිත් උන් මගේ හොරා කන්නේ නෑ. හුත්තු අෂ්ටක සිල්වා අම්මට හමන්න නැද්ද බං? හොරා කන උන් ඉන්නවා. අෂ්ටක සිල්වා කියන්නේ ක්වොලිටියක් තියා මේන්ටේන් නෑ. අපරාධ මේ පච්ච ගහගත්තේ නේ. ශ්‍රී ටෙහාන් පෙරේරා උඹට බැරුව ගියා නේද වේසික පුතෝ? හැබැයි උඹ ලොල්ලා. උඹට ඔය සාප වැදිනේ ඈ. උඹට දැන් බුකිනුත් නෑ මුකුත් නෑ. ඈ? මේ කට අරන් බලන් ඉන්නේ. මම මේ හරි කරවල වගේ. ඔය හරි ඕකේ. මේ දැන් මම මේ Facebook live එක. ඕකේ. මේ TikTok live එක. TikTok live එකට ගියාම මං වදන ගහන්න කියලා මං පදම් කරලා ඕකේ. මේ TikTok live මෙහෙම යන්නත් බෑ මේ ෂර්ට් එක නැතුව. ඕකේ මේ අපි දැන් වැඩේ වෙන ගමන් තියෙන්නේ ආ. මෙතන තියෙනවා ලක්ෂ 3ක බඩු. තව සල්ලි තියෙනවා මේ අපි මේ ඒවා හෙට තමයි යන්නේ. ඕකේ. අසරණ මිනිස්සුන්ට නිසා සල්ලි තියෙන මිනිස්සුන්ට දෙන්නේ අෂ්ට කියලා. ඕකේ. God bless you. ජේසු පිහිටයි. අපි ආදරේ ආස්තරම්. ජීවිතේට එකපාරක් නේ ආදරේ දෙන්නේ. ආදරේ කියන එක කතා කරන්න එපා. හරිම අප්‍රියයි යා. ජීවිතේට ආදරයක් කියන්නේ හරි ජරාම දෙයක්. මේ ලෝකේ ආදරයක් කියන දෙයක් නැති වෙන තමයි මම මේ වගේ හොල් ටිකක් තියාගෙන ඉන්න පුළුවන්. ඕකේ. ආදරේ කියන්නේ මචං සල්ලි වලට මේන්ටේන් යන්නේ. සල්ලි කියන්නේ ආදරේ. නැත්තම් ඕකේ, God bless you. ජේසු පිහිටයි. අපි යනවා. සල්ලි ආදරේ වලට අපිට සල්ලි වැඩක් නෑ නේද බං. අපි ආදරේ ගණන් යන්නෙත් නෑ. අපි ආදරේ කරන්නේ චූටි දරුවන්ට. දවසක එන්න ආදරේ දෙනවා ඔයගොල්ලන්ට. God bless you.